சாதனை பிள்ளைகளை சிறிது நம்ம எஸ்எல் இன்ஃபோம் யூடியூப் சேனல்கிட்ட சுபதாசா கோல ஹேம் நேட்டும் ஒயாமே எக்கத்துலா இன்னே எஸ்எல் இன்ஃபோம் யூடியூப் சேனல் பிராண்ட் நியூ எபிசோட் கிட்ட ஒன்று அதை மாதிரி உங்கள்கிட்ட அரங்கில் தீனமாக விசேஷம் விசேஷ நியூஸ் எக்கா ஏதமாய் மைக்ரோசாஃப்ட் சமாகம் தான் விண்டோஸ் சமாகம் கேன வச்சனைக்கு தான் நிவரதி இது மைக்ரோசாஃப்ட் சமாகம் ரெண்டாயிரத்தி விசேக அக்டோபர் மாதம் பசியில் கியூஆ வகையம் விண்டோஸ் லெவன் ஆப்பரேட்டிங் சிஸ்டம் மிக நீலவசம் ரிலீஸ் கரா இது மீட்ட மாதம் தோணுகிற காலி மேக ஐஎஸ்ஓ ஃபைலில் லீக் கூட இது மம ஹித்துவ மேக இந்தியா தமிழ் அலுத் ஆப்பரேட்டிங் சிஸ்டம் கிட்ட இது கெசேவத ஒன்று அதாபி கதாகிறாங்க மே வீடியோக்கு கொஹமது ஒரு மெஷின் கிட்ட விண்டோஸ் லெவன் தின ஆப்பரேட்டிங் சிஸ்டம் மிக டவுன்லோட் கலிக்கே நிவரதியாக டவுன்லோட் கல்ல ஹரியடம் இன்ஸ்டால் கலன்னு கேளா ஏன்னா வெடி கதான்னு வேமோ வீடியோ கிட்ட ரைட் இது மே வீடியோ பிரதான விஷயம் கதாகரே விண்டோஸ் லெவன் டவுன்லோட் கரல இது பசங்க இன்ஸ்டால் கரல இவாக அது சாமான யூடியூப் ப்ரொசஸ் யாக்கே இது மீக அப்படி பிரதான ஃபீச்சர்ஸ் கதாக்கணும் விண்டோஸ் லெவன் கேன இது அப்படி மூலிமா மேகே கதாக்கணும் விண்டோஸ் லெவன் சம்பந்த கேன விண்டோஸ் லெவன் எக்க ஓகே மெஷின் எக்கே கேலவேணும் கேள்வி இது மூலிமா கதாக்கணும் மைக்ரோசாஃப்ட் மேடி கேதினா விண்டோஸ் லெவனோட மினிமம் ரிக்வயர்மெண்ட் கீப்பா இது ஏதமாய் 4GB ரேம் எக்கட வெடி வேணும்னு சா ஓகே ப்ரொசஸர் எக்க 8 Gen வெடிய இகழக்கணும் இது ගොඩක් අය මන් දන්නේ දැන් ලංකාවනම් ගොඩක් අය ලොකු පර්ෆෝමන්ස් හයි පර්ෆෝමන්ස් මැෂින් නැහැ. නමුත් අවාසනාවකට වගේ Windows 11 වල මිනිමම් රික්වයර්මන්ට්ස් ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ ඔයාලට ස්පීඩ් එකක් ටිකක් ලොකු ගන්නත් ඉන්නල් තියෙනවා. ඉතින් මේ හැම ස්පෙක් එකක් බලාගන්න ඔයාලට පුළුවන් Microsoft site එකට යන්න. මේ වගේ ඔයා මුලින්ම Google එකට යන්න ගිහලා microsoft.com කියලා ගහන්න search කරන්න. search කරන්න බැරි නම් කියන්නේ ඔයාලා Google එකට ගිහලා හොයන්න බැරි නම් பல டிஸ்கிரிப்ஷன் செக் கரானே இது லிங்க் கட்டினா வாட புலுவா மே லிங்க் கட்ட கீழ வாகி மெஷின் கட்ட மினிமம் ரிக்வயர்மென்ட்ஸ் இருந்து கிர விண்டோஸ் 11 தான் இது அத்த நம்ம விண்டோஸ் 11 ஹேம் மெஷின் கட்ட தான் புலுவா ஏ பைபாஸ் கல்ல வாகி கிரமேகி இது மகே சேனலுக்கு மங்க பிரண்ண லோகோட ஆசை நஹ மொத யூடியூப் பிர டிகக் லீகல் நடி இந்த ஏக யூடியூப் டேக்கே ගයිඩ්ලයින්ස් වල නිකක් හරිනේ හිඳ නමුත් ඕගොල්ලන්ට ඕනේ මන කියන්නේ ඔයා මැෂින් එකක් පාවිච්චි කරන i5 3rd gen වගේ මැෂින් එකක් කියන්නේ ටිකක් low specs වලින් මැෂින් එකක් ඔයාට Windows වලින් දාගන්න ඕනේ මන ඔරිජිනල් එක අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එක නැත්නම් පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එක ඒකට ඔයා කමෙන්ට් කරන්න අනිවාර්යෙන්ම ඉතින් ඔයා මේ මිනිමම් රික්වයර්මන්ට්ස් අනිවාර්යෙන්ම සම්පූර්ණ කරලා දෙනනම් ඔයාට අනිවාර්යෙන්ම Windows 11 වගේ මැෂින් එකකට දාගන්න පුළුවන් ඉතින් මේක අප්ඩේට් එකක් වශයෙන් තමයි එන්නේ ඔයා සාමාන්‍යයෙන් Windows 11 එකට මිනිමම් රික්වයර්මන්ට්ස් ඔයාගව තියෙනවා ඉතින් මමත් ගත්ත ඒ විදිහ තමයි ඔරිජිනල් Windows එක ඉතින් මේකට සාමාන්‍යයෙන් මම හිතන මිනිමම් රික්වයර්මන්ට්ස් ගොඩක් අය නැතුව තියෙනවා ඉතින් ඒ හින්දා ඔයාට මම ක්‍රම කීපයක් කියනවා අද වීඩියෝ එකෙන් ඉතින් අති කතාවම මුලින් මිනිමම් රික්වයර්මන්ට්ස් තියෙන අයට මොනවද කරන්න පුළුවන් කියලා ඉතින් මේ මං කිව්වාගේ 4GB RAM එකක් GPU එකකුත් හොඳ එකක් තියෙනවා නා ඔයාගේ ප්‍රොසෙසර් එක 8 Gen වල වැඩි නා ඔයාලා ලේසියෙන් පුළුවන් Windows 11 එක දාගන්න ඉතින් මේ කොහොමද දාගන්නේ ඉතින් මේකට ප්‍රධානම කාරණා දෙකක් තියෙනවා එකක් වාගේ Windows 10 ඒ කියනවා පාවිච්චි කරන ඔපරේටින් සිස්ටම් එක වාගේ Windows 10 වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම ඒ වගේම ඒ 10 එක ඔරිජිනල් එකක් වෙන්න ඕනේ ඉතින් ගොඩක් අය crack use කරනවා Windows 10 නමුත් මගේ තියෙන ඔරිජිනල් එකක් ඔයාලට Windows 10 ඔරිජිනල් එකක් දාගන්න ඕන නම් අනිවාර්යයෙන්ම comment කරන්න හැබැයි පුංචි මුදලක් යනවා ඉතින් ඔයා ගිහලා Google එකේ search කරන Windows 10 එකේ price එක ඔරිජිනල් ගන්නේ $200ක් විතර වෙනවා නමුත් ලේසියෙන් පුළුවන් ඔයාට OEMP එකක් use කරලා Windows 10 activate කරගන්න ඉතින් මේ විදිහට මම කිව්වා වගේ 4GB RAM එකක් සහ 8GB processor එකකට වැඩි උඩ සහ මේ Windows 10 again මේ Windows 10 activate version එකක් තියෙනවා නම් ඔයාට ලේසියෙන් පුළුවන් ගන්න ඉතින් තව දෙයක් මේකට ඔයාට සම්පූර්ණ කරන්න තියෙනවා ඒ තමයි TPM 2.0 trusted platform කියන option එක සහ secure boot කියන options අනිවාර්යයෙන්ම on කරන් තියන්න ඕනේ නැත්නම් ඔයාට Windows 11 හරියටම install කරගන්න බැහැ ඉතින් මේ ටික කොහොමද අපි check කරන්නේ ඉතින් මම කිව්වා වගේ වාට 4GB RAM එකක් ඒ සම්බන්ධව වාට දැනුමක් තියෙනවා මේ වීඩියෝ එක බලනවා නම් ඉතින් ඊටු ටික අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා
ඉතින් අපි මුලින්ම desktop එකට. ඉතින් desktop එකට ගියාම ඔයා මුලින්ම Google එකේ search කරන්න Windows Help Check app කියලා. ඉතින් මම මේ දේ search කරනවා. Search කරලා ඔයා මේක enter කරනවා search කරන්න. ඊට පස්සේ මෙතන උඩම තියෙන link එක click කරනවා. ඊට පස්සේ ඔයා Microsoft website එකට තමයි join වෙන්නේ. ඊට පස්සේ ඔයා මේ Windows Help Check app එක download කරගන්න ඕනේ. ඉතින් මේ Windows Help Check app එක download කරලා machine එකට install කරන්න. ඊට පස්සේ ඔයාට මේක බලා ගන්න පුළුවන් Windows Help Check app එක. ඒ වගේ මේ icons යනම නම් ඒක බලා ගන්න පුළුවන් ඔක්කොම. ඉතින් ඊට පස්සේ මේ app එක open කරන්න. Open කරාට පස්සේ ඔයාට මේක බලා ගන්න පුළුවන් මේකේ තියෙන system requirements ටික. සහ ඔයා මේ Windows 11 එකට වගේ මේ computer එක ගැලපෙනවද කියලා. ඉතින් මෙතන ඔයාට උඩින් බලන්න පුළුවන් Windows 11 wallpaper එක සහ මේකේ තියෙන check now කියලා button එක. ඉතින් මේක press කරන්න. Press කරපු ගමන් ඔයාට පේනවා ඉතින් මගේ නම් තියෙන Windows 7 වල system requirements හරි කියලා. නමුත් ඔයාට මේකේ system requirements හරි නැත්නම් ඒ කියන්නේ මේකේ මොකර කතිරියක් වගේ රතු පාට වැටලා තියෙනවා නම් ඔයාට Windows 11 දාගන්න බෑ. ඉතින් මේකේ තියෙන පුළුවන් ඔයාගේ කතිරියක් වගේ වැටලා නම් දැන් ඔයා උදාහරණයක් විදිහට මම මෙහෙම කිව්වොත් ඔයාගේ 8GB එකේ processor එකකුත් තියෙනවා 4GB RAM කියන්නේ ඔයාට 8GB වගේ හොඳ RAM එකකුත් තියෙනවා. නමුත් ඔයාට මේක දාගන්න බෑ. ඉතින් ඒක මොකක්ද තියෙන ප්‍රශ්නේ? ඉතින් ඒ තමයි ඔයාගේ මැෂින් එකේ ඔයා TPM 2.0 කියන ඔප්ෂන් එක ඔන් කරගෙන නැහැ. සහ secure boot කියන ඔප්ෂන් එක ඔන් කරගෙන නැහැ. ඉතින් මේ ටික අනිවාර්යයෙන්ම සම්පූර්ණ කරන්න ඕන ඔයා Windows 11 free ඒ කියන්නේ හරියටම ලබා ගන්න. ඉතින් කොහොමද මේ TPM 2.0 සහ secure boot ඔප්ෂන් ඔන් කරගන්නේ? ඉතින් අනිවාර්යයෙන්ම මේකට ඔයාගේ හොඳ motherboard එකක් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් H61 කියන්නේ ටිකක් low range එක තියෙන motherboard එකක්. ඉතින් ඒවට TPM 2.0 තියෙනවා කියලා මම හරියටම දන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම TPM 2.0 H61 වගේ motherboard එකක් තියෙනවා අනිවාර්යයෙන්ම comment කරන්න මමත් දැනගන්න කැමතියි ඒ සම්බන්ධව. ඉතින් මගේ motherboard එක නම් තියෙන්නේ H410 motherboard එක. ටිකක් මෑත කාලයේදී හදපු motherboard එකක්. ඉතින් මට නම් ලේසියෙන්ම පුළුවන් TPM 2.0 දාගන්න. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියන්නේ නැහැ TPM 2.0 කොහොමද ඇක්ටිවේට් කරන්න කියලා. මොකද මේක Windows 11 ඉන්ස්ටෝල් කරන මේකක් නිසා. ඉතින් අපි ඊටු ටික කතා කරමු. ඊට පස්සේ ඔයාලා PC health check app එක දාගන්නපත් පස්සේ දැන් ඔයාගේ Windows 11 requirements හරි. ඒ කියන්නේ මේක ටිකක් වැඩලා තියෙනවා. TPM 2.0 ඔක්කොම ඔන් වෙලා ඔයාගේ Windows 10 operating system එක original එකක් ඔය ඔක්කොම හරි. ඉතින් දැන් කොහොමද ඔයා මේකේ අප්ඩේට් එකක් හරි මේකේ ISO file එකක් කොහොම හරි Windows 11 දාගන්නේ. ඉතින් ඔයා යන settings වලට settings වලට ගිහිල්ලා මෙතන තියෙන updates කියලා ඉතින් updates වලට යන්නේ. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ updates වලට ඔයාගේ ඇවිල්ලා කියලා. ඒ කියන්නේ Windows 11 update එක ඔයාට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මම මේ හැම දෙයක්ම කියන්නේ Windows 11 system requirements ඔක්කොම සම්පූර්ණ කරපුවාට. ඉතින් සම්පූර්ණ නොකරපුව දුක් වෙන එපා. ඉතින් Windows 11 low range එකේ තියෙන machine එකට දැම්මොත් බොහෝ විට කියන්නේ 60%ක්ම වගේ machine slow වෙන්න හැකියාව තියෙනවා. නමුත් දාගන්න අවශ්‍ය වෙන කියන්නේ මේ experience එක විඳින ආස කෙනෙක් නම් අනිවාර්යයෙන්ම comment කරන්න. මම කොහොම හරි ක්‍රමයක් ගේන්න උත්සාහ කරන්න. බයිපාස් වැඩක් තමයි කරන්නේ, නැතුව වෙන දෙයක් කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ වැඩක් කළා තමයි low range එකේ machines වල දාන්න වෙන්නේ. හරි, කොහොම වෙතත් අපි මේක ඉතුරු ටිකට. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මේකේ අප්ඩේට් කියන එක ක්ලික් කරලා, කියන්නේ මේ අප්ඩේට්ස් වලට ගිහිල්ලා මේ අප්ඩේට් එක ලබාගෙන නිවැරදි, කියන්නේ මේක හරියටම Windows 11 අප්ඩේට් එකක් විදිහට ගන්න. ඉතින් ඔයාට අප්ඩේට් එකක් විදිහට ගන්න බැරි නේ. කියන්නේ අප්ඩේට් එකක් ඔයාට අප්ඩේට් වල අකමැති නේ. කියන්නේ අප්ඩේට් එකක් ගන්නවා කැමති නැත්නම් ඔයාට පුළුවන් පළවෙනි ડિස්ක්‍රිප්ෂන් එක චෙක් කරන්න. ඒකේ තියෙන ලින්ක් එක, තව ලින්ක් එකක්. ඉතින් ඒ ලින්ක් එකට යන්න ගිය ගමන් ඔයාට මේකේ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ Windows 11 ඩවුන්ලෝඩ් කරන ඔප්ෂන්ස්. ඉතින් අපි මේකේ පළවෙනි එක ගැන කතා කරමු. ඉතින් මේකේ පළවෙනි එකේ තියෙන ඩවුන්ලෝඩ් ඇසිස්ටන්ට් කියලා. ඉතින් මේ මොකද්ද ඩවුන්ලෝඩ් ඇසිස්ටන්ට් කියන්නේ? ඒ කියන්නේ Windows ඇසිස්ටන්ට් app එක. ඉතින් ඔයාට පුළුවන් මේ Windows ඇසිස්ටන්ට් app එක ඩවුන්ලෝඩ් කරන්න. ඩවුන්ලෝඩ් කරලා machine එකට install කරලා open කරන්න. ඊට පස්සේ ඔයාට මේකේ තියෙන ඔප්ෂන්ස් කීපයක්. ඉතින් ඔයාට පුළුවන් මේ Windows 11 update එකක් විදිහට තමයි Windows ඇසිස්ටන්ට් එක ගන්න වෙන්නේ. ඉතින් ඊට පස්සේ පුළුවන් මේකේ ඔයාගේ machine එකට අර Windows 5 download කරලා install කරන්න. ඉතින්
එහෙමත් අකමැති කෙනෙක් ඉන්නවා නම් ඒ කියන්නේ ඔයා pen drive එකකට වගේ පුරුදු වෙච්ච කෙනෙක් කියන්නේ ගොඩක් වැඩි මාධ්‍යම තමයි ගේ pen drive එකකට windows එක boot up කරලා windows ගහපු කාලයක් තියෙනවා අපි ඉතින් අපි එහෙම කරනවා ඉතින් ඒ වගේ දෙයකට පුරුදු වෙච්ච කෙනෙක් නම් ඔයාට ඒකටත් option එකක් තියෙනවා ඔයාගේ pen එක ඔයා අනිවාර්යයෙන් minted on කරලා තියෙන ඔය pen එක machine එකට plug කරන්න plug කරලා මම කිව්වාගේ අර link එකකින් යන්න දැන් ඔයාට පේන්න ඇති ඉතින් ගිහිල්ලා මෙතන දින පෙන් එක බූටබල් කරන එක ඔප්ෂන් එකක්. ඉතින් ඔයා එක ක්ලික් කරපුවම ඔයාගේ පෙන් එක බූටබල් වෙනවා. ඒ කියන්නේ ඔන්ලයින් බූටබල් වෙනවා. ඔයාට වෙන කිසිම ඇප් එකක් යූස් කරන්න ඕනේ නැහැ. ඒ වෙබ්සයිට් එකෙන්ම මේ පෙන් එක ඔයාට බූටබල් කරගෙන Windows 11 විදිහට. ඉතින් ඒ ඔප්ෂන් එක මම හිතනවා ගොඩක් හොඳයි කියලා. සාමාන්‍යයෙන් ISO ෆයිල් ඩවුන්ලෝඩ් කරන්නට වැඩිය ඒක ISO ෆයිල් ඩවුන්ලෝඩ් කරන අය ඉන්නවා නම් ඒගොල්ලන්ටත් මම කියා දෙන්නම්. ඉතින් මේ විදිහට ඔන්ලයින් බූටබල් කරගන්න විදිහ දැන් ඔයාලා දන්නවා. ඉතින් මෙහෙම ඔන්ලයින් බූටබල් කරද්දී ටිකක් ඩේටා ප්‍රමාණයක් යනවා ඇත්තටම කියන්න ඕනේ. ඉතින් මේ වගේ ඩේටා නැත්තම් එක සැරේම ඩේටා දෙන්න පුළුවන් අය ඉන්නවා නම් ඔන්න ඒගොල්ලන්ටත් ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මමත් මේ විදිහට තමයි ඉස්සර කරේ. ඒ තමයි Windows 11 ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් පල්ලෙහැටම යන්නේ මේ page එකේ පල්ලෙහැටම ගියම ඔහොම බලන්න පුළුවන් Windows 11 ISO ෆයිල් ඩවුන්ලෝඩ් කියලා. ඉතින් මේක Windows 11 කියන එක සිලෙක්ට් කරලා ඔයාට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් හොඳට මතක තියාගන්න මේ Windows 11 ඔපරේටින් සිස්ටම් එක 64 bit ඔපරේටින් සිස්ටම් වලට විතරයි බලංගු වෙන්නේ. ඉතින් මම හිතනවා Windows 11 වල ටිකක් හැමෝටම පාවිච්චි කරන්න බැරි දෙයක් කියලා. මොකද 64 bit ඔපරේටින් සිස්ටම් එකක් තියෙන්නම ඕනේ අනිවාර්යයෙන්ම. ඒ වගේම 4GB RAM වලට වැඩියෙන් තියෙන්න ඕනේ. ඒ වගේම හොඳ ප්‍රොසෙසර් එකක් තියෙන, ඒ කියන්නේ හොඳ ප්‍රොසෙසින් යුනිට් එකක් තියෙන ඕනේ ඒජන් වලට වැඩිය. ඉතින් මාගාව තියෙන ඉතින් මම මගේ ටිකක් හොඳ මැෂින් එකක් තියෙනවා. මගේ ප්‍රොසෙසර් එක 10 gen ප්‍රොසෙසර් එකක් තියෙන්නේ. මගේ 8GB RAM එකක් තියෙන්නේ. ඒ ටික සම්පූර්ණ කරලා තියෙන නිසා තමයි මට Windows 11 දාගන්න පුළුවන්. නමුත් ටිකක් low specs තියෙන අයට නම් Windows 11 දාන්න බැරි වෙනවා මේකින් තප්පියනු. නමුත් බයිපාස් කරලා දාන වීඩියෝස් YouTube එක ඕන තරම් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ බලන්න පුළුවන්. ඉතින් මගේ ඕනේ නම් ඒ වගේ වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් මම Windows 11 ගැන මගේ කමෙන්ට් එක දැන් කියන්න. ඉතින් ඔයා Windows 11 low spec තියෙන machine එකකට දැම්මොත් ඒක නියදයි අනිවාර්යයෙන්ම slow වෙන්න පුළුවන්. නමුත් සාමාන්‍ය වල හොඳ machine එකක් තියෙනවා කියන්නේ 1 terabyte hard එකක් තියෙන 8GB RAM එකක් තියෙන 8 general processing unit එකක් වැඩියෙන් තියෙන එකක් ඒ වගේ machine එකක් තියෙනවා ගැටලුවක් නැහැ. ඉතින් මම කියන්නේ මමත් තාම Windows 11 දාගෙන නැහැ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ගෙනා කොහොමද Windows 11 install කරන්න කියලා. ඉතින් Windows 11 එකේ ගැටලුස් තියෙනවා අනිවාර්යෙන් මතක තියාගන්න. මේ වීඩියෝ එක බලලා වීඩියෝ කන්ටිම එකම බලවන අනිවාර්යෙන්ම මතක තියාගන්න Windows 11 එකේ ගැටලුස් තියෙනවා. ඒ ගැටලුස් ඔයා මතක තියාගන්න Windows 11 install කරන්න අමතක කරන්න එපා. ඉතින් මගේ experience මම ඊළඟ වීඩියෝ එකෙන් කියන්නේ මේකේ part 2 විදියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් Windows 11 ගැන ඔයාගේ අදහස් මොනවාද අනිවාර්යෙන්ම comment කරන්න. comment කළා අපිට කියන්න මොනවද ඔයාගේ අදහස් තියෙන්නේ කියලා. එහෙනම් තවත් දවසකින් මේ වගේ අලුත් වීඩියෝකින් හමු වෙනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.